Hi guys, welcome back to the channel. අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ මගේ pimple marks නැති කරගන්න මම use කරපු product එකක් ගැන මගේ honest review එක. ඉතින් ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඉතින් ඔන්න මම කිව්වා වගේම අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ ඔයාලා ගොඩක් අය දන්න Skin 1004 එකේ tone brightening capsule ampoule එක ගැන review එකක්. මූණට ටෝන් බ්‍රයිට්නින් ඇම්පියුල් එක ඇප්ලයි කරන්න කලින් මම ෆේස් වොෂ් එකෙන් මගේ මූණ හොඳට හොද ගන්නවා. ඉතින් ඒ ස්ටෙප් එක තමයි මම මෙතන පෙන්වන්නේ. ඉතින් මම ඔයාලට හැම වීඩියෝ එකෙම කියනවා ෆේස් වොෂ් කරන එක අඩුම ගානේ විනාඩියක් විනාඩි දෙකක්වත් කරන්න ඕනේ. ඉතින් මම මේක ඇප්ලයි කරන විදිහ ඔයාලට පෙන්වන ගමන් මගේ රිවිව් එක ඔයාලට කියන්නම්. මේ බ්‍රයිට්නින් ඇම්පියුල් එක ගැන මම ගොඩක් රිවිව්ස් බලලා රිසර්ච් කරලා තමයි ඕඩර් කරේ. ඉතින් මේකට ගොඩක් පොසිටිව් රිවිව්ස් තිබ්බා. මේ ප්‍රොඩක්ට් එක ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නොත් මේක සවුත් කොරියන් ප්‍රොඩක්ට් එකක්. එතකොට මේකේ මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට සෙන්ටෙලා ආසියාටිකා, 4% niacinamide, 2% tranexamic acid and encapsulated made white කියන ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි තියෙන්නේ. මේකේ මේන් පර්පස් එක ඩාර්ක් ස්පොට් කරෙක්ෂන්. ඒ කියන්නේ ඔයාගේ ස්කින් එකේ කළු ලප තියෙනවා නම්, පිම්පල්ස් ආවට පස්සේ පිම්පල් මාර්ක්ස් තියෙනවා නම් ඒවා ඉක්මනට ෆේඩ් වෙලා යන එක තමයි මේකෙන් කරන්නේ. ඉතින් ඊට අමතරව මේ ප්‍රොඩක්ට් එකේ බෙනිෆිට්ස් තමයි ස්කින් එක කාම් කරනවා, ඒ වගේම ඩල්නස් එක අඩු කරනවා. නෝමල් ස්කින් එකක් තියෙනවා නම්, සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම්, ඒ වගේම ඔයාලට කොම්බිනේෂන් ස්කින් එකක් තියෙනවා නම් මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න පුළුවන්. හරි, මම දැන් කියන්නම් මේ Skin 1004 Tone Brightening Capsule Ampoule එකේ තියෙන ingredients ඒ වගේම තියෙන benefits මොනවාද කියලා. මේ product එකේ main ingredient එක වෙන්නේ Centella asiatica. ඒ කියන්නේ ගොටුකොළ. ඉතින් ගොටුකොළ වලින් අපේ skin එකට දෙන්න පුළුවන් benefits ගොඩක් තියෙනවා. ඉතින් ඒකෙන් ප්‍රධානම දේ තමයි අපේ skin එක calm කරනවා. ඔයාගේ ස්කින් එකේ රෙඩ්නස් එකක් තියෙනවා නම්, ඉරිටේෂන් තියෙනවා නම්, ඒ වගේම ඉන්ෆ්ලමේෂන් තියෙනවා නම්, ඒ වගේ කන්ඩිෂන්ස් වලට ට්‍රීට් කරන්න ගොටුකොළ වලට පුළුවන්. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එකේ niacinamide, tranexamic acid වගේ ingredients උත් තියෙනවා. ඉතින් ඒ ingredients වලින් පුළුවන් ඔයාගේ ස්කින් එකේ තියෙන pigmentation අඩු කරන්න. ඒ කියන්නේ ඔයාගේ ස්කින් එකේ කළු ලප තියෙනවා නම් ඒ වගේ දේවල් අඩු කරන්න පුළුවන්. තවත් දෙයක් තමයි මේ ප්‍රොඩක්ට් එකේම ෆේක් ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා දැන් ලංකාවෙත්. ඉතින් හරියට ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට් එකම ගන්න බලන්න. ඔයාලා මේක පර්චේස් කරන තැන ඔරිජිනල් ප්‍රොඩක්ට්ස්ද සෙල් කරන්න කියලා හොඳට බලලා ගන්න. ඔයාලට මේ ෆොටෝ එකේ පේනවා ඇති ෆේක් එකේ පොඩි සුදු පාට ලික්විඩ් එකක් වගේ තමයි තියෙන්නේ. ඒනට ඔරිජිනල් එකේ හැම කලර් එකක් නැහැ. ඔරිජිනල් ප්‍රොඩක්ට් එකම ගන්න බලන්න. මොකද ෆේක් ප්‍රොඩක්ට් එකක් යූස් කරලා ඔරිජිනල් ප්‍රොඩක්ට් එකෙන් එන රිසල්ට් එක ගන්න බැරි නිසා. අපි දැන් බලමු මම මේ ප්‍රොඩක්ට් එක කොහොමද යූස් කරන්න කියලා. ඇම්පියුල් එකේ බර්ස්ටිං බබල්ස් තියෙනවා. ඒවට කියන්නේ මයික්‍රෝබීට්ස් කියලා. ඉතින් මේ ඇම්පියුල් එක අපි අපේ ස්කින් එකේ ඇප්ලයි කරාට පස්සේ ඒ මයික්‍රෝබීට්ස් බර්ස්ට් වෙනවා. ඒ කියන්නේ පුපුරනවා. ඉතින් ඒක හදලා තියෙන්නේ අපේ ස්කින් එකට ඉන්ග්‍රීඩියන්ට්ස් හොඳට ඇබ්සෝබ් වෙන විදිහට. ඔයාලට පේනවා ඇති මම මේ ප්‍රොඩක්ට් එක දැන් ගොඩක් යූස් කරලා තියෙන්නේ. දැන් තියෙන්නේ අන්තිම ටික. ඉතින් මං කියන්නම් මගේ එක්ස්පීරියන්ස් එක මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා මට හම්බුණ දේවල්. මං මේක මේන්ලි යූස් කරේ මගේ පිම්පල් මාර්ක්ස් වලට. ඉතින් පිම්පල් මාර්ක්ස් ඉක්මනට ෆේඩ් කරලා ඒක නැති කරගන්න මේ ප්‍රොඩක්ට් එක හෙල්ප් වුණා මට. පිම්පල්ස් හීල් වුණාට පස්සේ තමයි මේක ඇප්ලයි කරන්න ඕනේ. පිම්පල් මාර්ක්ස් ඉක්මනට ෆේඩ් වෙන එකට අමතරව මේ ප්‍රොඩක්ට් එකෙන් මට ලැබුණ බෙනිෆිට්ස් තමයි ස්කින් ටෝන් එක ඊවන් අවුට් කරනවා. ඒ වගේම මේක ඇප්ලයි කරාම ෆ්‍රෙෂ් හෙල්දි ග්ලෝ එකක් තියෙනවා. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එකේ බ්ලීචිං ඉෆෙක්ට් එකක් නැහැ. ඒ වගේම මගේ ස්කින් එක කාම් කරන්නත් මම මේ ප්‍රොඩක්ට් එක යූස් කරනවා. මේක හයිඩ්‍රේටිං ප්‍රොඩක්ට් එකක්. මේ ප්‍රොඩක්ට් එකෙන් සුදු වෙන්නේ නැහැ. මම කලින් කිව්වා වගේ පිම්පල් මාර්ක්ස් තියෙනවා නම්, ඩාර්ක් ස්පොට් තියෙනවා නම්, ඒ වගේම පිග්මන්ටේෂන් තියෙනවා නම් ඒවා ඉක්මනට අයින් කරන්න පුළුවන්.
මේ ප්‍රොඩක්ට් එක සමහර කෙනෙක්ට හරියන්න පුළුවන්. ඒ වගේම සමහර කෙනෙක්ට හරියන්නේ නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලගේ ස්කින් ටයිප් එක බලලා, ඔයාලා හොඳ රිසර්ච් කරලා, තව රිවිව්ස් බලලා මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා බලන්න. මට තියෙන්නේ ඔයිලි ඇක්නි ප්‍රෝන් ස්කින් එකක්. ඉතින් මගේ ස්කින් ටයිප් එකට ඉෂුව එකක් වුණේ නැහැ මේ ප්‍රොඩක්ට් එක. මේ බ්‍රෑන්ඩ් එකේම පෝමයිසින් ඇම්පියුල් එකත් මම යූස් කරලා තියෙනවා. පෝමයිසින් ඇම්පියුල් එක ගැනත් මම රිවිව් එකක් දාන්නම්. මම මේ දෙක එකටත් යූස් කරලා තියෙනවා. ඉතින් ඒ දෙක එකට යූස් කරද්දී මීට වඩා හොඳ රිසල්ට් එකක් මගේ ස්කින් එකට තිබ්බ කියලා මට හිතෙනවා. ඔයාලත් මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ එක්ස්පීරියන්ස් එකත් ෂෙයා කරගන්න. So this is the end of this video. Thank you so much for watching. Bye.